media suppression tool එකක්ද මොකක්ද කියන ප්‍රශ්න ඇති වෙනවා. දැන් ප්‍රධානම දේ තමයි මාධ්‍ය ප්‍රතිපත්තියක් කියන්නේ එහෙම කිසි දෙයක් නෙවෙයි. ඒක ප්‍රතිපත්තියක් වගේම ඒක ඇවිල්ලා තමුන් විසින් ඒ කියන්නේ ස්වයං තීරණයක් හැටියට ගන්න ඕනේ අපි මේක පිළිපදිනවද නැද්ද කියන එක. දැන් මේකට වඩාත්ම තුඩුදුන් හේතුවක් තමයි මේ පහුගිය අවුරුදු කිහිපය දිහා බැලුවම මාධ්‍ය තුල අපි දැකලා තියෙනවා මේ කියන්නේ ගොඩාක් විදිහට disinformation misinformation ඒ සම්බන්ධයෙන් ඒ වගේම යම් අවස්ථාවල වෛරී ප්‍රකාශත් අපි දැකලා තියෙනවා hate speech කියන component එකක්. ඉතින් ඕවා සම්බන්ධයෙන් යම් කිසි අවම එකගතාවයකට එන්න පුළුවන් ප්‍රතිපත්ති මාලාවක් අපි බලමු කියන තැනින් තමයි ආවේ. ඔය process එක පොඩ්ඩක් explain කරොත් ඔය process එක පටන් ගන්න කලින් කරපු පළමු දේ තමයි media owners ලව ඒ කියන්නේ print to electronic media owners ලැක්ක එක meeting එකක් තිබ්බා full day session එකක්. පහවදා තිබ්බා newsroom managers ලැක්ක මේ full day session එකක් තිබ්බා. අවම එකඟතාවයන් වලට එන්න පුළුවන් areas මොනවද කියලා identify කරගන්න. ඉතින් ඒ වගේ ආවා ඔය reporting වලදී ගත්ත ඒවා ගත්තම ඒ කියන්නේ disinformation, misinformation, fact checking ඒ වගේම suicide මරණ වාර්තා කිරීමේදී අපරාධ වාර්තා කිරීමේදී යම් අවම ප්‍රතිපත්තියකට එන්න කැමැත්ත හැම පාර්ශ්වයම දැක්වුවා. හැබැයි කියනවා මේක සම්මත කරගත්තට පස්සේ අපිට කියන්න බෑ මේක නෑ මේක අපි මේක ගෙනාවේ වෙනස්කම් කරන්න අපි මේක ගෙනාවේ මේ අවුරුද්දකින් වෙනස් කරන්න ඒ කතන්දර නෑ. ඒගොල්ලෝ ඒක මත ඉඳගෙන ඒකේ තියෙන වචන හරම එයාට මෙයාට කරලා තමයි අපිට පහර දෙන්නේ. දැන් මම අහන්නේ දැන් මේකේ තියෙනවා දැන් මේකේ මේ ජාතික ප්‍රතිපත්තියේ තියෙනවා ආචාර ධර්ම ගුණාත්මක වෙනසක් කරන්න සහ වගකීම් සහගත වාර්තාකරණය කියන තමයි මේ ආචාර ධර්ම පද්ධතිය ගේන්නේ කියන කතාව. අපේ මාධ්‍ය දැන් මේක නැද්ද? ජනමාධ්‍යවේදීන් හැටියට ඔබ සියලුම මේවෙන් අයින් වෙලා වගකීම් විරහිතවද මේ වැඩ කරන්නේ. වෘත්තීය මාධ්‍යවේදීන්ගේ සංවිධානයක් හැටියට මම ජනමාධ්‍යවේදීන්ගෙන් ප්‍රශ්න කරනවා ඔබ ආචාර ධාර්මික නැද්ද? ඔබ වගකීම් සහගතව වාර්තා කරන්නේ නැද්ද? මම අහන්නේ ඒක. ඒ මේ ජනමාධ්‍යවේදීන්ට එහෙම සලකන්නේ. මම කියන්නේ ජනමාධ්‍යවේදීන් 90ක් තමන්ගේ ජොබ් එක හරියට කරනවා. අයිතිකාරයෝ තමයි මේක විනාශ කරන්නේ. නිවුස් රූම් එකට ගියාම නිවුස් එක සම්පූර්ණයෙන් වෙනස් වෙනවා. හැබැයි නිවුස් රූම් එකේ ජනමාධ්‍යවේදීන්ගේ වරදක් නෙවෙයි ඒක. අයිතිකාරයාගේ එජෙන්ඩා එකට යන්නේ. ඔබ දකිනවා මේ ළඟදී මේ ඊයේ පෙරේද වෙච්ච සිද්ධියේදී අර පොඩි දරුවෙක්ව අරගෙන මුතුම විදියට විනාශ කරායි ළමයාගේ අනාගතය. ඉතින් මේක මේ නිවුස් රූම් එකේවත් එහෙම නැත්නම් ජනමාධ්‍යවේදීලා කියන්නේ අපි ජනමාධ්‍යවේදීන් එක ළඟින් මැසුරු කරන සංවිධානයක් හැටියට වෘත්තීය සංවිධානයක් හැටියට ඕම් කියනවා කරන්න දෙයක් නැහැ. අපිට කියන්නේ මෙන්න මේ කට් එක ගේන්න කියලා. මේ කට් එක ගිනිච්චාම අයිතිකාරය තමයි ඕන දේ කියන්නේ. මේ විදිහට process එකක් යනවා. අර consultation තියනවා, මේ ඔක්කොම තියෙනවා. හැබැයි ඊට පස්සේ අර අවුරුදු ටිකකට plan කරලා වටිනම් කරපු මහවැලි ආපෘතිය වගේ තමයි ඔක්කොම projects ටික එන්නේ. ඊට පස්සේ ඒකේ අවුරුදු 30ක් විතර ගියා 20ක් ගියාම තමයි ප්‍රතිඵල අනිත් ප්‍රතිඵල අපි අත්විඳින්න පටන් ගන්නවා. එතකොට මේ දැන් මෙතන තියෙනවා නේද පොඩි ගැටලුවක් මේ දැන් කමිටුව එකක් යන මේකක් තියෙනවා ඊට පස්සේ ගැටලුව ඇති වෙනකොට කමිටුවේ සමාජික විදිහට ඒක ගැන කනගාටුව ප්‍රකාශ කරන්නේ කියලා පාර්ශවකරුවන්ගේ දැනුවත් වීමක් හෝ කමිටුවේ දැනුවත් වීමක් හෝ කිසිම ආකාරයක අභිපාර්ශවයන් දැනුවත් නොකර පාර්ලිමේන්තුවට ඉදිරිපත් කරනවා නම් නිදහස් මාධ්‍ය ව්‍යාපාරයේ විදිහට වගේම මාධ්‍යවේදීන් විදිහට අපි ඒකට විරුද්ධව එහෙම ඉන්න බෑනේ. ඒකනේ මම මුලින්ම කිව්වේ විවිධ පිළිනසුණු ස්වභාවයකින් මේ ක්‍රියාදාමය සිද්ධ වෙන්න ඕන කියලා. හැබැයි ඒකදී දැන් මේක නීතියක් නෙමෙයි. මේක පාර්ලිමේන්තුවට ඉදිරිපත් කරලා පාර්ලිමේන්තුවේ සභාගත කරනවාද කියලා මම දන්නේ නැහැ මන්ත්‍රීවරුන්ගේ දැනුවත් වීම සඳහා. පාර්ලිමේන්තුවට ඉදිරිපත් කරලා ඡන්දයක් විමසලා සම්මත කරන දෙයක් නෙමෙයි මේක. මේක කැබිනට් මණ්ඩලයේ සංශෝධිත කෙටුම්පත කැබිනට් මණ්ඩලයට දීලා කැබිනට් මණ්ඩලයන් වැඩියට පත් කරලා ඊට පස්සේ ප්‍රකාශයටපත් කිරීමක් තමයි සිදුවිය යුත්තේ මේක තමයි ප්‍රතිපත්තිය කියලා. එහෙම නැත්නම් කිසිම විදියකින් වරදවා වටහා ගන්න එපා. මේක පනතක් නෙමෙයි. මේක පනතක් නම් අපි ඒකට විරුද්ධයි. මොකද